සුබ උදෑසනක්. සමාජ අභිවෘද්ධි උදෙසා පවත්වනු ලබන මහ පොළ M4D ලොතරැයියේ 3159 වන දිනුම් වාරයත් සමගින් තමයි ඔබ මේ එකතු වී සිටින්නේ. එසේනම් මේ දිනුම් වාරයේ ජයග්‍රාහී ජය අංක කුමක්ද කියා බලමු. මේ පැයේ ජයග්‍රාහී ජය අංක ලෙස තේරී පත් වී තිබෙන්නේ අංක 2, අංක 8, අංක 1 සහ අංක 5. එය සමගින් වෙනස් වූ M4D දිනුම් රටාව අනුව මුල සිට හෝ අග සිට අංක 1ක් ගැලපීමෙන් ඔබට හතරවන තෑගියද, අංක 2ක් ගැලපීමෙන් තුන්වන තෑගියද, අංක 3ක් ගැලපීමෙන් දෙවන තෑගියද, අංක 4ම පිළිවෙලින් ගලපා ප්‍රථම තෑගියද දිනාගත හැක. මෙන්ම ඔබ ලබා ගන්නා M4D ticket පතේ වටිනාකම අනුව ඔබගේ තෑගි මුදලද වැඩිවීමක් සිදුවේ. මෙම දිනුම් වාරය මෙතන නිමාවට පත් කරන්න නැවතත් මීළඟ පැයේදී M4D 3160 වන දිනුම් වාරයක් සමගින් හමු වෙමු. එතෙක් ඔබට සුබ දවසක්.